everyone, welcome back to another video on my YouTube channel Little Secret Book. Hi හැමෝටම ඉතින් අලව ගොඩාක් ආදරෙන් අදත් පිළිගන්නවා මගේ Little Secret Book YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නලා දෙන්න හදන්නේ ලංකාවේ ජීවත් වෙන girls ලට පාවිච්චි කරන්න පුළුවන් makeup brands මොනවද කියලා. මොකද සාමාන්‍යයෙන් වෙන රටවල් වලට වැඩිය ලංකාවේ ටිකක් heat එක වැඩි. ඉතින් heat එකත් එක්ක option වලට මුහුණ දෙන්න වෙනවා ලංකාවේ ඉන්න අයට. ඒක නිසා මම හිතුවා ඔයාලට මම දන්න විදිහට මම පාවිච්චි කරන මගේ ෆේස් එකට සෙට් වෙච්ච මේකප් බ්‍රෑන්ඩ්ස් ටිකක් ඔයාලට කියන්න. මේකප් බ්‍රෑන්ඩ්ස් 6ක් ගැන ඔයාලට කියනවා. ඉතින් ඒකෙන් ඔයාලට සූට් වෙන එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේකප් බ්‍රෑන්ඩ්ස් ගැන කියන කලින් මේකත් කියන්න ඕන. මම දැන් මේ කියන බ්‍රෑන්ඩ්ස් කිසිම එකකින් මට ස්පොන්සර් කරලා නැහැ. This is not a sponsored video. ඒක මගේ මම පාවිච්චි කරලා මට ලැබිච්ච අත්දැකීම් මොනවද තමයි මම මේ ගැන ඔයාලට කියන්න යන්නේ. ඉතින් පළවෙනි බ්‍රෑන්ඩ් එක ගැන මම කතා කරන්නම්. මේක ක්‍රේලෝන් බ්‍රෑන්ඩ් එක. ක්‍රේලෝන් බ්‍රෑන්ඩ් එක හොඳයි ඔයාලට ඔෆිස් යන්න නෙමෙයි. වෙඩින් එකකට හරි පාටි එකකට හරි යනකොට ඔයාලට ගොඩක් වෙලා තියාගෙන ඉන්න පුළුවන්. ඒ වගේම ක්‍රේලෝන් බ්‍රෑන්ඩ් එකේ තියෙන ඕනම මේකප් වර්ගයක් නෙමෙයි ඔයාලට බේස් එක, ෆවුන්ඩේෂන් එක ක්‍රේලෝන් එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගොඩක් හොඳයි. දෙවෙනි මේකප් බ්‍රෑන්ඩ් එක තමයි ඔරිෆ්ලේම්. ඔරිෆ්ලේම් කියන්නේ ලංකාවේ ටිකක් ජනප්‍රිය මේකප් බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම ඔයාලට ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් උත් ගොඩක් හොඳයි ඔරිෆ්ලේම් එකේ. ඉතින් ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම අද කතා කරන්නේ මේකප් ප්‍රොඩක්ට්ස් ගැන. ඔෆිස් යන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔරිෆ්ලේම් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න ඔෆිස් එකට. වෙන මේකප් බ්‍රෑන්ඩ් එක තමයි නියුට්‍රොජීනා. නියුට්‍රොජීනා එකේ ගොඩක් ප්‍රසිද්ධ, ගොඩක් ෆේමස් වෙලා තියෙන්නේ සන්බ්ලොක් එක. නියුට්‍රොජීනා එකේ සන්බ්ලොක් එක වගේම මේකප් ප්‍රොඩක්ට්ස් උත් හොඳයි. ඔෆිස් යන කෙනෙකුට ගොඩක් හොඳයි. නමුත් වෙඩින් එකකට පාටි එකකට ඒ කියන්නේ පැය 6කට වඩා එහා පාවිච්චි කරන්න බෑ නියුට්‍රොජීනා එකේ තියෙන මේකප් ප්‍රොඩක්ට්ස්. හතරවෙනි මේකප් බ්‍රෑන්ඩ් එක තමයි MAC. ඉතින් MAC කියන මේකප් බ්‍රෑන්ඩ් එක නම් මම හිතන්නේ ලංකාවේ ගොඩ දෙනෙක් දන්නවා සහ ගොඩාක් ගෑනු ළමයි ගාව තියෙනවා. ස්පෙෂලි යාළගේ කම්පැක්ට් පවුඩර් එකයි ලිප්ස්ටික්ස් උයි ගොඩාක් හොඳයි. ඉතින් කම්පැක්ට් පවුඩර් එක ටිකක් ගණන් වැඩි MAC එකේ. ඒ වුණාට ඔයාලට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඒකෙන් තියෙන ප්‍රතිඵල ගොඩක් හොඳයි. පස්වෙනියට මම කියන්න යන්නේ Fenty Beauty මේකප් ප්‍රොඩක්ට්ස් ගැන. Fenty Beauty එකේ නම් ෆවුන්ඩේෂන් එක මුළු ලෝකෙම ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම ෆවුන්ඩේෂන් එකක්. ඉතින් මේක ටිකක් ගාණෙන් වැඩි. පර්චේස් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි Fenty Beauty. අද වීඩියෝ එකේ කතා කරන අන්තිම බ්‍රෑන්ඩ් එක තමයි Huda Beauty. Huda Beauty එකේ තියෙන ෆවුන්ඩේෂන්ස්, එතකොට ස්පෙෂලි යාළගේ අයි ෂැඩෝස්, waterproof eyeliners, waterproof දේවල් තියෙනවා. ඒකට පුළුවන් ඒකත් try කරලා බලන්න. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම හිතනවා ගෑනු ළමයි දෙයක් ඉගෙන ගත්තා කියලා. මොකද ලාවිට තිබුණා කියලා හැම මේකප් ප්‍රොඩක්ට් එකක්ම, හැම බ්‍රෑන්ඩ් එකක්ම, හැම දෙයක්ම අපේ ෆේස් එකටවත්, අපේ ලිප්ස් වලටවත් කිසිම දෙයකට ගැලපෙන්නේ නැහැ. දාන ගැන හිතන්නේ නැතුව ඔයාලගේ ලුක් එක ගැන හිතන්න. ලබන සතියේ සිකුරාදාත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. Bye.